Hello, welcome. This is Techno Tuty. Join with us to win your life. ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළුවෝ හැමෝම අදත් අපේ YouTube channel එකට. ඉතින් අද ඇත්තටම කතා කරන්න තීරණය කරේ ට්‍රේඩින් ස්ට්‍රැටජික් එකක්වත් රොබර්ට් කෙනෙක් ගැනවත් නෙමෙයි. ගොඩක් අය ඉල්ලපු මාතෘකාවක් සමහර අයට කරගන්න අපහසු වුණු දෙයක් කරන විදිය පැහැදිලිව කරන විදිය තමයි අද මම කියලා දෙන්න තීරණය කරේ. ඉතින් මාතෘකාවට යන්න කලින් වෙනදා වගේම පුංචි මතක් කිරීමක් තියෙනවා. මේ වෙනකන් channel එක subscribe කරලා නැත්නම් channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඔයාලට වැදගත් videos තොරතුරු අපි අරන් එන්න සූදානම්ෙන් ඉන්නවා. ඒ වගේම description එකට යන description එකේ Deriv link එක ඇති. තමන්ගේ account එක හදාගන්න. ඒ අදාළ video බලලා verification අවශ්‍ය වෙන්නේ නැහැ. ගැටලුවක් නැතුව ඔයාලට ප්‍රොෆිට් කරගෙන යන්න පුළුවන්. ඒ වගේම රොබර්ට්ලා අවශ්‍ය අය description එකේ WhatsApp number එක තියෙනවා. WhatsApp හරහා මාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ වගේම තව දෙයක් තියෙනවා කියන්න මේ Deriv කියලා කියන්නේ නිකන් සල්ලි හම්බෙන එකක් නෙවෙයි. ඉතින් ගොඩක් අය දන්නවා මම කතා කරන්නේ මොනවා ගැනද කියලා. ඉතින් එහෙම platform එකක් නෙවෙයි මේක. තමන්ගේ මහන්සියෙන් ඉගෙනීමෙන් දැනුම පාවිච්චි කරලා ට්‍රේඩ් කරලා ලාභයක් උපයන තැනක්. ඉතින් එහෙම නැතුව මේකේ දෙයක් දන්නේ නැතුව මේක ඉගෙන ගන්න නැතුව මේකට ඉන්වෙස්ට් කරා කියලා මුදල් ලැබෙන්නේ නැහැ. ඒ මුදල නැති වෙන එක විතරයි වෙන්නේ. ඉතින් ට්‍රේඩින් කියන්නේ රිස්ක් එකක්. මුලින්ම මතක් කරන්න ඕනේ ට්‍රේඩින් කියන්නේ රිස්ක් එකක්. ඒ නිසා හරියට පාවිච්චි කරොත් හරි විදියට වැඩ කරොත් මේකේ ලොකු ගමනක් යන්න පුළුවන්. ඉතින් අද කතා කරන්නේ අලුත් Deriv account එකක් කොහොමද හදන්නේ verification නැතුව ඒ වගේම ගැටලුවක් වෙන්නේ නැතුව ලේසියෙන් ප්‍රොෆිට් කරලා තමන්ගේ ආදායම අමතර ආදායමක් හදාගන්නේ කොහොමද කියන එක. හරි. ඉතින් වීඩියෝ එකට යමු අපි. මම මෙතන link එක copy කරගෙන තියන් ඉන්නේ notepad එකේ. මම මේක copy කරගෙන ඇවිල්ලා මම හදපු වෙනම mail එකක්. මේක ඇත්තට වීඩියෝ එක කරන්න හදපු fake mail එකක්. මේක වෙනම window එකක් open කරලා මම මේකට copy කරගෙන enter කරගන්නවා. මේක තමයි පළවෙනි step එක. right? එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ මගේ description එකේ තියෙන link එක click කරලා මෙන්න මේ විදිහට ඔයාලගේ අලුත් window එක automatically open කරගන්න. ඒ වගේම අදාළ email එකත් open කරලා තියාගන්න. හරි. ඊට පස්සේ මෙන්න මෙතන create free demo account කියන tab එක. එහෙම නැත්නම් මෙන්න මෙතනක් තියෙනවා. මේ tab දෙකෙන් එකක් click කරන්න. click කරාට පස්සේ ඔයාලා ඉන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. ඉතින් මේක ගොඩක් අමාරු වැඩක් නෙමෙයි. හරියට බලාගත්තොත් හරියට ඉගෙන ගත්තොත් ලේසියෙන්ම මේක හදා ගන්න පුළුවන්. හරි. ඊළඟට මෙන්න මෙතන ඔයාලා type කරන්න ඔයාලගේ වැඩ කරන email එක. කියන ඔයාලගේ email address එක මෙතන type කරගන්න. මම මෙතන මම හදපු email එක type කරගන්නවා. right. හරි. මේල් එක මේ විදිහට type කරගෙන email address එක මේ විදිහට type කරගෙන මෙන්න මෙතන I agree to the terms and conditions කියන තැනට ටික් එකක් දාගන්න. ටික් එකක් දාලා create free demo account කියන එක click කරගන්න. හරි. ඊළඟට ඔයාලට යනවා ඔයාලා දීපු mail එකට මෙන්න මේ වගේ verification mail එකක්. right? මම මෙතනින් mail එක open කරගෙන තියන් හිටියේ. ඉතින් මෙන්න මෙතනට තමයි mail එක එන්නේ යාලගේ. මෙන්න මේ විදිහට Deriv එකෙන් mail එකක් එනවා. මේක open කරගන්න. මේක open කරාම මෙන්න මේ විදිහට තමයි mail එක open වෙන්නේ. මෙතන තියෙනවා verify my email කියලා තවත් tab එකක්. මේකෙන් වෙන්නේ ඔයාලා මේ දීපු mail address එක හරි mail address එකක්ද මේක වැඩ කරනවද මේක ඔයාගේ ළඟ තියෙන email එකක්ද කියන එක verify කරන්න තමයි මෙහෙම mail එකක් මෙයාලා එවන්නේ. ඊළඟට ඔයා මෙන්න මෙතන verify my email කියන එක click කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන තවත් window එකක් open වෙනවා. Deriv website එකට තමයි අපි මෙතනින් යන්නේ. මේ mail එක හරහා. ඉතින් අපි බලමු මේක open වෙනකන්. මේක හරිම ලේසි. මේ account එක හදාගන්න එක අපිට verification ඕන නැහැ. P2P කරන අයට විතරයි verification එක ඕන වෙන්නේ. ඒකත් ID verification එක පමණයි. ඉතින්
ID වෙරිෆිකේෂන් එකත් සිංහල ID එක මෙයාලා ගන්නවා. ටික දවසක් යයි ඒක ප්‍රොසෙස් වෙන්න. නමුත් සිංහල ID එකෙන් අපිට හදන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් එනවා. සිටිසන්ෂිප් එක රෙසිඩන්ස් කන්ට්‍රි එක මෙතන අපි දෙන්න ඕන. ඉතින් මෙතන ශ්‍රී ලංකා කියලා දෙන්න. මෙතනත් ශ්‍රී ලංකා කියලා දෙන්න. දීලා next කියන බටන් එක ක්ලික් කරන්න. right. ඊළඟට ඔයාලගෙන් ඉල්ලන්නේ password එක. ඔයාලා මෙතනට දෙන්න strong password එකක්. ඔයාලා කැමති දීලා මෙතනින් ඔයාලට ඕන password එක බලන්න පුළුවන්. strong password එකක් දෙන්න. දීලා මෙතනින් start trading කියන එක ක්ලික් කරගන්න. ඉතින් හරිම ලේසි, ලොකු දේවල් නැහැ. ඒ වගේම ගොඩක් ආරක්ෂිතයි මෙයාලගේ මේ වෙබ්සයිට් එක. ඩිපොසිට් විත්ඩ්‍රෝවල් කාටවත් කරන්න බෑ. ඔයා අනිවාර්යයෙන්ම ඊමේල් එකට ලොග් වෙන්න ඕන ඩිපොසිට් විත්ඩ්‍රෝවල් කරනවා නම්. රයිට්. මෙතනින් ඕනනම් සේව් කරගන්න පුළුවන්. පාස්වර්ඩ් යූසර් නේම් මම සේව් කරන්නේ නැහැ. මේක ක්ලෝස් කරගන්නවා. ඊළඟට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. මෙතනින් මෙන්න මේ විදිහට මේක next දෙන්න. next දීලා මෙන්න මෙතනින් මේ විදිහට අග එනකන් next දීලා මෙන්න මේ start trading කියන එක ක්ලික් කරන්න. right. ඊළඟට මෙතන අපිට මෙයාලා දෙන්නේ මේ demo account එක. මෙතනිනුත් next දෙන්න. මෙතනින් මේක okay කරගන්න. දැන් ඔයා ඉන්නේ demo account එකේ. මෙතන දීලා තියෙනවා US dollars 10000ක් ඔයාලට පුරුදු වෙන්න. මේක fake money withdraw කරන්න බෑ. මේක තියෙන්නේ ඔයාලට මේකේ ට්‍රේඩ් කරන විදිය, මේකේ මෙතඩ් කොහොමද වැඩ කරන්නේ, මේවායේ රිටර්න් රේට් කොහොමද, මාකට් ඇනලයිස් කරලා කොහොමද මේ වැඩ කරන්න කියන එක ඉගෙන ගන්න තමයි මේ ඩොලර් 10000 දීලා තියෙන්නේ. රයිට්. ඊළඟට ඔයාලා මෙතනින් මම මෙතනත් පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. මේ D trader කියන්නේ සාමාන්‍ය deriv trader එක. මෙතන binary bot ඉන්නවා, deriv bot ඉන්නවා, smart trader කියන එක තියෙනවා. ඉතින් වැදගත් වෙන්නේ මෙන්න මේ හතර. ඉතින් මම මෙතනින් deriv trader කියන එක ඕපන් කරගන්නවා. මොකද අපි මේකේ රියල් account එක තාම හදලා නැහැ. තාම අපි ඉන්නේ demo account එකේ. ඉතින් ඒ වගේම තවත් දෙයක් කියන්න තියෙනවා, වැදගත්ම දෙයක්. මේ link එකෙන් ගිහිල්ලා account එක හදද්දි අනිවාර්යයෙන්ම තමන්ගේ මේ web page එක එහෙම නැත්නම් මේ open කරපු එක refresh වෙන්න දෙන්න එපා. refresh වෙන්න දෙන්න එපා. මේක continue එක දිගටම demo account එකෙන් පස්සේ real account එක හදලම නතර කරන්න. demo එක හදලා පස්සේ real එක හදනවා කියලා ඉන්න එපා. එහෙම වුණොත් තේරුමක් නැහැ. හරි. ඊළඟට මෙන්න මෙතනින් ක්ලික් කරගන්න. මෙන්න මේ demo එකේ USD 10000 තියෙන තැන මෙන්න මේ ඊතලයේ ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන demo real කියලා ටැබ් දෙකක්. මේකෙන් real කියන එක සිලෙක්ට් කරගන්න. real කියන එක සිලෙක්ට් කරගෙන මෙන්න මෙතනින් ඔයාලගේ real account එක add කරගන්න ඕන. හරි. ඊළඟට මෙතන ඔයාලට පෙන්නනවා currencies. මම ඔයාලට කියලා දෙන්නම්. මෙතන US dollars, euro, pound තියෙනවා, Australian dollars, ඊට අමතරව crypto currencies තියෙනවා. මේකේ වැඩ කරන්න පුළුවන්. ඉතින් මේ කැමති එකකට ඔයාලට මේ account එක හදාගන්න පුළුවන්. crypto කරන්න ඇයට crypto වලින් පුළුවන්. නැත්නම් USD පැත්තෙන් එහෙම යනවා නම් එහෙම හදන්න පුළුවන්. ඉතින් මම මෙතන USD කියන එක ක්ලික් කරගන්නවා. ක්ලික් කරලා මෙතනින් next button එක ක්ලික් කරගන්නවා. ඊළඟට එන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. right. අපි යමු මේක fill කරන්න. හරි. මෙතන ඉල්ලන්නේ ඔයාගේ මුල් නම. මම ඉතින් මම හදපු මේ ඊමේල් එකට අදාළව ඒ නම දෙනවා. ඊළඟට last name ඉල්ලන්නේ. මම මෙතන last name එක විදිහට දෙවෙනි නම දෙනවා. ඊළඟට ඉල්ලනවා date of birth. මේක ඔයාගේ උපන්දිනේ. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන මේ යට ටික highlight වෙලා තියෙන්නේ. මේක වෙලා තියෙන්නේ මේ අවුරුදු 18ට වැඩි අයට විතරයි මේක හදන්න පුළුවන්. 18ට අඩු අයට account එකක් හදන්න දෙන්නේ නැහැ. ඒක තමයි මේ මෙතන මේ පහළ අවුරුදු ටික highlight වෙලා තියෙන්නේ. right. මම මෙතනින් birthday එක, year එක, birth month එක සහ දිනයක් select කරගන්නවා. ඒක ලොකුවට හිතන්නේ නැහැ. ඊළඟට මෙතන phone number එක දෙන්න ඕනේ. මම මෙතන phone number එක විදියට මගේ WhatsApp number එක මම දෙනවා. ඒක ඔයාලා දෙද්දි මෙතන අනිවාර්යයෙන්ම ඔයාලගේ ඇත්ත විස්තර දෙන්න. බොරු ඒවා දෙන්න එපා. ඇත්ත විස්තර දීලා ඔයාලගේ account එක හදන්න. කලින් account එකක් හදපු කෙනෙක් නම්, account එක අතහැරලා ඉන්න කෙනෙක් නම් ඒ විස්තර වලට හදන්න බෑ. එහෙම වුණොත් ගෙදර කෙනෙක්ගේ, යාළුවෙක්ගේ, විශ්වාසවන්ත වෙන කෙනෙක්ගේ detail වලට account එක හදාගන්න ගැටලුවක් වෙන්නේ නැහැ. හරි. ඊළඟට මෙතන next කියන එක දෙන්න ඕන. ඊළඟට අහන්නේ මෙතන address එක ඉල්ලන්නේ.
ඊළඟට second line of address තියෙනවා ඒක වැදගත් වෙන්නේ නැහැ අපිට. ඊළඟට town එක, state එක, province එක, zip code එක. right. අපි යමු ඒ ටික පුරවන්න. මම මෙතන දෙනවා address එක, fake address එකක් දෙන්නේ. right. මම මෙන්න මේ විදිහට දෙනවා. දීලා town එක එහෙම නැත්නම් city එක මම මෙතන type කරගන්න ඕවා. හරි. ඊළඟට මෙතන state එක, province එක අහන්නේ. ඉතින් මේක ගාල්ල දිස්ත්‍රික්කයට තමයි අයිති වෙන්නේ. ඉතින් මම මේක ගාල්ල කියලා දුන්නා. ඊළඟට zip code මෙතනින් ඉල්ලනවා. මෙන්න මේ zip code එක ඔයාලට ගන්න පුළුවන් ඕනම නගරයක ඕනම ගමක zip code එකක් ගන්න පුළුවන්. ඔයාලා Google ගිහිල්ලා මෙතනින් search කරන්න අදාළ ගම හෝ නගරය ගහලා postal code කියලා. right. මෙතන තියෙනවා අදාළ postal code එක. මම මේක මෙන්න මෙතන type කරගන්නවා. හරි. ඊළඟට තියෙන්නේ මෙතනින් next කියන එක දෙන්න. ඉතින් මෙතනින් save දෙන්න. ඉතින් account එක හදාගෙන ඉවරයි. මෙන්න මේ දෙකට tick දෙකක් දාගන්න. ඊළඟට add account කියන එක දෙන්න. හරි. ඔයාලගේ account එක හැදිලා ඉවරයි. ඉතින් බොහොම ලේසි. ඔයාලට තේරෙනවා ඇති අනිත් website වල අනිත් දේවල් හදනවා වගේ නෙමෙයි. ගොඩක් ලේසි account එකක්. බොහොම පහසුවෙන් හදන්න තියෙන්නේ. your account is ready. ඉතින් මෙතන deposit කරනවා නම් deposit වලට යන්න පුළුවන්. පස්සේ deposit කරනවා නම් maybe later කියන එක click කරගන්න. මේ ඉන්නේ වාගේ real account එක. මෙතන පෙන්නනවා USD බිඳුවයි. ඒ කියන්නේ අපි deposit කරලා නැහැ තවම. ඉතින් මෙතනින් මාරු වෙන්න පුළුවන් demo එකට. ඒ වගේම මේ demo එකට මාරු වෙලා ඔයාලට පුරුදු වෙන්න පුළුවන් මේක වැඩ කරන විදිය. ඊට අමතරව මෙතනින් ආයි real එකට මාරු වෙන්නත් පුළුවන්. right. ඉතින් මේක තමයි වෙබ්සයිට් එක හදන විදිය. මම මේ හදන විදිය විතරයි කතා කරන්නේ. මේක ඇතුළාන්තය ගැන අද කතා කරන්නේ නැහැ. ඇතුළාන්තය අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් මේකේ තියෙන මෙතඩ් කොහොමද, ඒ වගේම deriv trading view එකට යන්නේ කොහොමද, ඒක කොහොමද indicators පාවිච්චි කරන්නේ, ඒ වගේ දේවල් අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. එයාලට අවශ්‍යයි කියලා. ඉතින් මම ඒ වීඩියෝ එකත් ඔයාලා වෙනුවෙන් අරගෙන එන්නම්. ඉතින් account එක හදන විදිය තමයි කතා කරේ. මේක ඇවිල්ලා මේ පිරමීඩවත් එහෙම දෙයක් නෙවෙයි. මේක තමන්ගේ මහන්සියෙන්, ඉගෙනීමෙන්, දැනුමෙන් යම් කිසි මුදලක් ඉන්වෙස්ට් කරලා ඒ මුදල වැඩි කරගන්න, එහෙම නැත්නම් ලාභ උපය ගන්න වැඩ කරන platform එකක්. මේක Binance, XM Trading, Expert Option සමානයි. binary option කියන platform එක තමයි මේ දැන් deriv කියලා යන්නේ. ඒක ඔයාලා හැමෝම දන්නවා. ඉතින් හරියට මේක වැඩ කරොත් ඔයාලට දෛනිකව යම් කිසි මුදලක් මේකේ උපය ගන්න පුළුවන්. ඉතින් මහා පරිමාණයෙන් කරන අය ඉන්නවා. ඒ වගේම කුඩා පරිමාණයෙන්, මධ්‍යම පරිමාණයෙන් මේකේ වැඩ කරන අය ඉන්නවා. ඉතින් මම හිතන්නේ පැහැදිලි වෙන්නේ නැති අද වීඩියෝ එක මේ deriv account එකක් හදන විදිය තමයි කියලා දුන්නේ. deriv account එකක් හදපු නැති අය ඉන්නව නම් අලුතෙන් හදන්න link එකට යන්න description එකේ තියෙනවා. එතනින් ගිහලා account එක හදාගන්න. ඒ වගේම account අතහැරපු අය loss වෙලා මොනවා හරි කැඩුණු නිසා account අතහැරපු ඉන්නවා නම් එයාලා ගිහිල්ලා account එකක් හදාගන්න. ඒ වගේම මේකේ තවත් විස්තර අවශ්‍ය නම්, ඇතුලේ විස්තර අවශ්‍ය නම් මම හිතනවා ඔයාලා දන්නවා ඇති කියලා. නොදන්න අය ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න, මට WhatsApp message එකක් දාන්න, මම එයාලට කියලා දෙන්නම්. ඉතින් මම ඇත්තටම කෝස් කරන්නේ නැහැ. කෝස් කරන අය ගොඩක් අය ඉන්නවා හොඳ අය. ඉතින් එයාලා සම්බන්ධ කරගෙන ඔයාලට පුළුවන් එයාලගෙන් කෝස් එකක් අරගෙන ඉගෙන ගන්න. මගෙන් දෙයක් ඇහුවොත් මම ෆ්‍රී කියලා දෙන්නම් දන්න දෙයක්. ඉතින් ඕක තමයි මට අද පෙන්වන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති මේක හදන්න පහසුවෙන් ඔයාලට ඔළුවට එන්නේ නැති අදහස කොහොමද කියන එක. එහෙනම් මම මේ වීඩියෝ එක අද මෙතනින් නතර කරන්නම්. මේක ඇතුළ ගැන, මේක වැඩ කරන විදිය ගැන, මේකේ මොනවද තියෙන මෙතඩ්, මොනවද ඉන්ඩිකේටර්ස්, මේ වගේ දේවල් ඔයාලට මම වීඩියෝ එකකින් අරගෙන එන්නම්. අවශ්‍යයි මට පොඩ්ඩක් කමෙන්ට් එකක් දාන්න. මොකද දන්න අය ඉන්න තැනක එහෙම වීඩියෝ එකක් කරන එක තේරුමක් නැති වෙයි. ඇත්තටම මම මේ වීඩියෝ එක කරෙත් ගොඩක් අය මට මැසේජ් කරා deriv account එකක් කොහොමද හදන්නේ, account එක හදලා දෙන්න පුළුවන්ද, deriv account එකක් හදන වීඩියෝ එකක් ඔයා කරලා තියෙද, කොතනද තියෙන්නේ. ඇත්තටම මම කලින් කරලා තියෙනවා. නමුත් මේක අප්ඩේට් එකක් විදිහට අලුත් අද දුන්නේ. ඉතින් හරි, එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නතර කරන්නම්. තවත් අලුත් හොඳ ස්ට්‍රැටජික් තියෙනවා. ටික් ට්‍රේඩින්, මිනි ට්‍රේඩින්, රොබර්ට්ලා ඉන්නවා. අපි මේ වීඩියෝ වලින් ඉක්මනටම හම්බ වෙනවා ඔයාලව. එතෙක් මම නතර වෙන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්, ජයග්‍රාහී දවසක්.